කවුරු සාදුකාර පවත්වන්න. වැඩ සිටින මහා සංඝරත්නයන් අවසරයි. ශ්‍රද්ධා සම්පන්න පින්වතුනි, බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ නුවණ තියෙන කෙනා පුංචි පුංචි වුණත් පින එකතු කර ගන්නවා. මේක පුංචි පිනක් නේ කියලා අතහරින්නේ නැහැ කියලා. ඒ නිසා මේ වගේ දානමය පින්කම් කරන අය මේ වගේ පින්කම් කරන අතරම නිතරම අපට කරගන්න පුළුවන් පුණ්‍ය ක්‍රියා තියෙනවා. සමහර විට ඒවා ගොඩාක් පුංචි පුණ්‍ය ක්‍රියා වගේ තමයි පේන්නේ. නමුත් ඒ පුංචි වුණත් පින්කම් අත්හරින්න හොඳ නැහැ. ඒක බුදුරජාණන් පෙන්වන්නේ වතුර බිඳුව බිඳුව එකතු වෙලා වාජනයක් පිරෙනවා වගේ. පින චුට්ට චුට්ට හරි එකතු වුණොත්, පොඩි පොඩි පින හරි එකතු කරගත්තොත් ජීවිතේ පිනෙන් පිරෙනවා. බලන්න, අපි කුඩා කල පටන් අපේ ජීවිතය තරුණ බවටපත් වෙලා, මැදි වයසක වෙලා, වයෝවෘද්ධ භාවයටපත් වෙලා, කලුරිය කිරීම දක්වා මේ කාලය තුල අපි බුදුරජාණන් වහන්සේගේ වචනය පිළි අරගෙන ඒ බුදුරජාණන් වහන්සේගේ අවබෝධයේ පරිදි කටයුතු කළා නම්, කරනවා නම්, ජීවිතේ ගෙවි අවසන් වෙන්න පෙර අපේ ජීවිතේ පිනින් පිරෙනවා. ඒකට ගොඩක් මහන්සි වෙන්න උවමනා නැහැ. දැන් බලන්නකො, වතුර බිඳුව බිඳුව එකතු වෙනකොට ටික කලකදී වාජනේ පිරෙනවා. ඒවා අපි දැකලා තියෙනවනේ නේද? මේ පොඩ්ඩ වැඩක් නැහැ නිකන් පැත්ත එක නොසලකා හිටියොත් මොකද වෙන්නේ? හැමදාම හිස් නේද? නේද? නොවන තියෙන මිනිස්සු වතුර බිඳු බිඳු කාන්දු වෙන තැන් වලින් වාජනයක් තියෙනවා. දවසකින් පිරෙනවනේ නේද? ඒක මේ පුංචි ළමයි මේ මිනිස් ලෝකේ දන්නවා. බලන්නකො, මේ මිනිස් ලෝකේ ඉන්න අයට Tamange එදිනෙදා කරන පුංචි ක්‍රියාකාරකම් මුල් කරගෙන උසස් දැනුමක් හදාගන්න පුළුවන්. දැන් මේ සියලා, මේ ආච්චිලා, මේ තරුණ අය පවා කියන පමාවෙන් දන්නවා වතුර බිඳු බිඳු වැටෙන තැනකට වාජනයක් තිබ්බහම උදේ තිබ්බොත් දවල්ට පිරීලානේ නේද? බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා ආන් මේ වගේ කියනවා පුංචි පුංචි පිං එකතු කරගන්න ඕන. එකතු කරගත්තොත් ජීවිතේ පිනින් පිරෙනවා කියනවා. ඒ පුංචි පුංචි පුණ්‍ය ක්‍රියාවලට අපි ගොඩක් මහන්සි වෙන්න ඕන නැහැ. දැන් බලන්න, වතුර බිඳුව බිඳුව වැටෙනකොට ඒක එකතු කරගන්න අපිට මහන්සි වෙන්න ඕනද? පොළොව කපන්න ඕනේ නැහැ නේද? කළුගල් කඩලා උල්පත් පාදගෙන ඒ වගේ මහා බරපතල කටයුත්තක් නොකර ඒ බිඳුවෙන් අපේ වාජන පුරව ගන්න පුළුවන් නේද? බිඳු බිඳු එකතු වෙනකොට. දක්ෂයා එච්චර බලන්නෙත් නෑ. දක්ෂයා කළුගල් කඩලා, පොළොව හාරලා, වලවල් හාරලා, උල්පත් පාදගෙන වතුර ගන්නවා. ඒකට ගොඩාක් මහන්සි වෙන්න ඕනේ. සමහරවිට එහෙම මහන්සි වෙලත් සමහරවිට වතුර නැති වෙනවා නේද? නමුත් දක්ෂ කෙනා, නුවණැත්තා, ප්‍රඥාව තියෙන කෙනා වතුර බිඳු බිඳු වැටෙනකොට මේක වැඩක් නැහැ නේ කියලා හිතන්නේ නැහැ. එයා මොලේ පාවිච්චි කරනවා නේද? අන්න ඒ වගේ තමයි අපේ ජීවිතයේ පුරා දිනපතා පුංචි පුංචි පින්කම් අප්‍රමාණ අපට මුණ ගැහෙනවා. හැබැයි අපි ඒක දන්නේ නැත්නම්, පින්කමක් කියලා එතන පිනක් ඉපදෙනකොට දන්නේ නැත්නම්, අර වතුර බිඳුව බිඳුව වැටෙනකොට ඒක ගණන් ගන්න මේක මොකටද කියලා හිතනවා නේ සමහර අයට. ඕකෙන් පුළුවන් තිබහයි සංසිඳව ගන්න කියලා හිතෙන්න පුළුවන් නේ. ඒකල සමහරට මහා දුර බැහැර යන්න පුළුවන් වතුර එකතු කරන්න නේද? අන්තිමට මහන්සියයි කාලේ ඔක්කොමත් විනාශ වෙලා වතුර බිඳුවක්වත් නැතුව අතරමං වෙන්න ඉඩ තියෙනවනේ නේද?
දැන් සත්තුන්ට එහෙම වෙනවනේ. සත්තුන්ට වෙනවනේ. අපි අහලා තියෙනනේ දර මිරිඟුව පස්සේ යනවා කියලා සත්තු. නේද? ඒ අර වතුර මහා ජලාශ වගේ පේනවා මිරිඟුව. නේද? ඔය වගේ අපිට මේ සමහර ක්‍රියාවන් මහා ලොකු වටිනා වගේ පේනවා. අපි ඒ පස්සේ යනවා හති වැටිලා විනාශ වෙලා සමහර විට. දක්ෂ කෙනා Taman ළඟම තියෙන සමීපයේ තියෙන දිනපතාම මුණ ගැහෙන පුංචි පින්කම් බොහොම උනන්දුවෙන් ඊටාම සතුරු සිතින් ඒ පුංචි පින්කම් වලින් රැස් වෙන පින එකතු කර ගන්නවා. නේද? ඒතර බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා අපිට පින උපදව ගන්නකොට ප්‍රධාන පින්කම් 3ක් තියෙනවා කියලා. මතක තියාගන්න. හොඳද? ප්‍රධාන පින්කම් කීයක් තියෙන්නේ? 3ක් තියෙනවා. පළවෙනි පින්කම තමයි දන් දීම. දන් දීම තමයි පළවෙනි පින්කම. පින් ඉපදෙන විදිය. දෙවෙනි පින් ඉපදෙන විදිය තමයි සිල් ආරක්ෂා කිරීම. තුන්වෙනි පින් ඉපදෙන විදිය තමයි මොකද්ද? මෛත්‍රිය වැඩිම. භාවනා තමයි. නමුත් මෛත්‍රිය කියලා මතක තියාගන්න. අපිට අයි දන්නවද? භාවනා කියලා හිතපුවාම අපිට හිතෙන්නේ වාඩි වෙලා ඉන්න ඕනේ. ඒකට වෙලාවක් ගන්න ඕනේ නේද? මේ වත්තේ පිටේ වැඩ තියෙනවා, ගෙදර දොර වැඩ තියෙනවා. එතකොට මහන්සි ඇඟ රිදෙනවා. කොහොම භාවනා කරන්නද කියලා හිතෙනවනේ. ඒක හරි අමාරු වැඩක් නේ භාවනාව කියලා කියනකොටම හිතෙන්නේ නැහැ කරන්න නේ. ඒ නිසා මේ තුන්වෙනි පුණ්‍ය ක්‍රියාව අපි භාවනා කියලා කිව්වට ඒක හරියට කොහොමද දැනගන්නේ? මෛත්‍රී වැඩිම. එතන මෛත්‍රී වැඩිම කිව්වහම වාඩි වෙලත් පුළුවන්. ඇවිදගෙන යනකොටත් පුළුවන්. හිටගෙනත් පුළුවන්. හාන්සි වෙලත් පුළුවන්. දැන් ඔබට අර භාවනා කිරීමයි මෛත්‍රී කිරීමයි කොහොම ටිකක් වෙනසක් තේරෙනවද? භාවනා කියලා ඇහුණ ගමන් හිතෙන්නේ වාඩි වෙලා කකුල් ලං කරගෙන අපි දැන් වායසට ගිහලා කොහොම කරන්නද කියලා හිතෙනවනේ. කකුල් නමන්න බෑ, කොන්දරේ දෙනවා. මේ වගේ නේද වැඩ කටයුතු වැඩි, සද්ද වැඩි කියවල් ඇස්සේ පොඩි උන් සෙල්ලම් කරනවා, පොඩි උන් කෑ ගහනවා. මොන භාවනාවද හාමුදුරනම් කියයි කියලා හිතෙනව නේ. ඒතර භාවනා කියලා නෙමෙයි අපි එකට හිතන්නේ. මොකද්ද ඒක? ඒ පුණ්‍ය ක්‍රියාව භාවනා කියලා කිව්වට ඇත්තටම මොකද්ද ඒක? මෛත්‍රී වැඩිම, මෙත්සිත පුරුදු කිරීම. ඒක අමාරු නෑ. කියන්නේ ඒක අර වගේ වෙහෙසෙන කාලය, අමුතු කාලයක් ගන්න එක නෙමෙයි. ඒ නිසා පුණ්‍ය ක්‍රියා 3ක් තිබෙනවා. ඒ පුණ්‍ය ක්‍රියා 3 මොනවද? මතක තියාගන්න ඕන. මොකද මේ පුණ්‍ය ක්‍රියා 3? දන් දීම, සිල් රැකීම, මෛත්‍රී සිත, මෙත්සිත පැවැත්වීම. හරි? දැන් මේ පුණ්‍ය ක්‍රියා 3 අපේ ජීවිතේ පුරා හැමදාම අපිට කරගන්න පුළුවන් මුණ ගැහෙන දේවල්. දැන් මේ සීයලා බලන්නකො දැන් අවුරුදු 60 70 මෙහෙම වෙලා නේද? තාම ඔබට පුළුවන්. දැන් හිතෙනවද? දැන් බලන්නකො භාවනා කරනවා නම් හිතනවා දැන් ඉතින් අපිට බෑනේ හාමුදුරුවනේ නේද? අපිට කකුල් ලං කරන් ඉඳ ගන්න බෑ. ඇඟ රිදෙනවා. පොඩි උන් කෑ කොස්සන් ගහන වතු පිටේ වල වැඩ තියෙනවා. අපිට භාවනා කරන්න බෑනේ කියලා කියනවනේ ගොඩක් අය. නේ? දැන් ඔන්න අපි භාවනා කරන්න කියලා කියන්නේ නැහැ ඔයගොල්ලන්ට. ඔයගොල්ලෝ මොනවද කියන්නේ? දන් දෙන්න, සිල් රකින්න, මෛත්‍රිය වඩන්න. ලේසි වැඩ 3ක් ඔන්න කියලා දෙනවා. හරිද? දන් දෙනකොට බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා ධර්මානුකූල උපදවගත ධනය තමන් දෑතින්ම සකස් කරලා නිසි කලට දන් දෙන්න ඕන. ඒතර දන් දෙනකොට දෙමාපියන්ට ආහාර දීම, ඥාතීන්ට ගෙදර ඉන්න අයට කන්න බොන දෙනවනේ ගෙදරනේ. ඒවා ඊළඟට ආගන්තුකව ගෙදෙට්ට එන අය ඉන්නවනේ. ඒ අයට කැම දෙන එක. අසල්වාසියාට කැම ටිකක් දෙන එක. ආගන්තුකව ගෙදරට එන්න පුළුවන් යම් කෙනෙක් නේ. ඒ අයට තේ ටිකක් බත් ටිකක් දෙන එක. ඊළඟට ගෙදර ඉන්න සතාසිය උපාවට බත් පිටක් දෙනවනේ නේද? අන්න ඒවා. ඒ ඔක්කොම දන් දීම. ඒ ඔක්කොම
දන් දීම. ඒ හැම දෙයකම පිං තියෙනවා. දානමේ පිනක් තියෙනවා. දැන් බලන්න දැන් ඔයගොල්ලන්ට කොච්චර ඒ වගේ දාන පිංකම් මුණ ගැහිලා පහුවෙලාද ජීවිතේ. අම්මට කැම දෙන අවස්ථා, තාත්තට කැම දෙන අවස්ථා, ගෙදර සහෝදරයන් වැඩිහිටියන කැම දෙන අවස්ථා, පවුලේ අයට කැම දෙන අවස්ථා, ආගන්තුකයට කැම ටිකක් දෙන අවස්ථා, සතුන්ට කැම ටිකක් දෙන අවස්ථා, කොයි තරම් මුණ ගැහිනවද නේ? ඒකට මහන්සි වෙන්න ඕනද? මහන්සි වෙන්න ඕනේ නැහැ නේද? ගෙදර ඔයන බත් ටික තාත්තට ගිහිල්ලා පිළිගන්නවා තාත්තේ කෑම කන්න. ගෙදර ඔයන කෑම ටික අම්මට පිළිගන්නවා අම්මේ කෑම කන්න. නේ? ඒතර ළමයින්ට කෑම බීම දුන්නත් දෙමාපියට පිං සිද්ධ වෙනවා. ඒ ළමයින්ගේ බඩ ගිනිනි වෙනවා. ජීවිතේ ආරක්ෂා වෙනවා. නේද? දෙමාපියන්ට එහෙම හිතෙන්න ඕන නේද? දැන් බලන්න මේ පුංචි ළමයාට හම්බ කරන්න පුළුවන්ද? බඩ ගිනි වුණොත් කෑ ගහලා අඬන එක විතරයිනේ තියෙන්නේ. ඒතර අම්මා මෙයාට කැම ටිකක් දෙනකොට අම්මට කල්පනා වුණොත් මේ කැම ටිකෙන් මේ ළමයාගේ බඩ ගිනි නෙවෙන්නේ. ජීවිතය ආරක්ෂා වෙනවා. නේද? මේ ළමයා සුවපත් වේවා කියලා ඒ කැම ටික දෙනවා නම් පින තියෙනවා. දැන් ඔන්න ඔබට හිතේ දැන් මෙහෙම පින දැන් තේරෙන්නේ නැහැනේ පිනක් තියනවද කියලා නේද? අපි කැම නොදී හිටියොත් මොකද වෙන්නේ? කැම තියනවත් දෙන්නේ නැහැ. සමහරු කියනවනේ මේගොල්ලෝ කැම ටිකක් දෙන්නේ නැහැ. පව්කාර මිනිස්සු කියලා කියනවනේ. කැම නොදී හිටියොත් නේද? තියනවා දෙන්නේ නැහැ. පවක් නේද? ඒ තියෙන කැම ටික දෙනවා වෙලාවට පිළිවෙලකට. පිනක් තියෙනවා. එහෙනම් දෙමාපියන් දරුවන්ට කැම බීම දුන්නත් පිනක් තියෙනවා. දරුවන් දෙමාපියන්ට කැම බීම දුනොත් ඒක ලොකු පිනක්. සතෙකුට කැම ටිකක් දුන්නත් පිනක් තියෙනවා. සතෙකුට කැම දුන්නාම පිනක් තියෙනවා නම් දරුවන්ට කැම දුන්නාම පිනක් නැද්ද? තියෙනවනේ? තියෙනවා. බුදුරජාණන් පෙන්නලා දෙනවා මේ ඉඳුල් භාජන ටික. දැන් අපි කැම කන පිගන් තියෙනවා. හැලිවලන් තියෙනවා. ওই ටික හොදනකොට ඉඳුල් හොදනවා කියලා කියන්නේ. ඔන්න ඔය ඉඳුල් හොදන වතුර ටිකේ කැම තියෙනවනේ. නේද? අන්නේ කැම ටිකත් සතුන්ට ආහාර වේවා කියලා හිතලා බිසික අහක දානවා නම් එතනත් පිනක් තියෙනවා කියන. එතන දානමය පින්කමක් පිනක් තියෙනවා කියන. බලන්න අපිට දැන් මෙහෙම අපිට තේරෙනවා නම් තේරුම් ගන්නවා නම් මතක් කර ගන්නවා නම් මතක තියා ගන්නවා නම් උදේ ඉඳන් රෑ නිින්දට යනකම් කොච්චර දන් දෙන අවස්ථාවක් ගෙදරක තියෙනවද නේ? දැන් ඕගොල්ලෝ මේ බින්දු එකතු මේ පින් එකතු කරන්න ඕන. තාම මේ සියලට පරක්කු නැහැ. දැන් දුක හිතෙන්නේ අනේ අපෝයි කලින් අපි දැනගත්තේ නැහැ නේ කියලා. නමුත් කලින් ඒවට පින තියෙනවා දැන් සිහි කරොත්. ඒ කලින් කරානේ මේවා. දැන් තව දැනගෙන කරන්න ඕන. මේ තරුණ අය දැනගෙන කරන්න ඕන. වයසක කට්ටිය අපි කලින් කළා ඒකෙන් අපිට පින් තියෙනවා. මින් ඉදිරියට අපි දැනගෙන කරනවා කියලා සතුටෙන් කරන්න ඕන. නේද? දැන් අපිට පුළුවන් කෑම කනකොට ඒ බත් පිගානෙන් බත් පිනක් සතෙකුට දෙන්න පුළුවන් නේ? සතුන්ට ආහාර වේවා කියලා තමන්ගේ කෑම පිගානෙන් බත් කටක් අයින් කරන්න පුළුවන් නේද? අයින් කරන්න පුළුවන්. දැන් භික්ෂුන් වහන්සේලාත් හැමදම කරනවා හැම. භික්ෂුන් වහන්සේලා පවා හැම කරනවා. උපාසක උපාසිකවොත් එහෙම කරන්න ඕන. කෑම කනකොට බත් කටක් අයින් කරන්න මේ බත් ටික සතුන්ට ආහාර වේවා. තමන්ගේ පිඟාන හොදනකොට මේ ඉඳුල් ටික සතුන්ට ආහාර වේවා කියලා හැඟීමෙන් අහකට දාන්න. ඒක විදම් කරන්න ඕනේ, මහන්සි වෙන්න ඕනේ. පින කඳුල එකතු වෙනවා. පැහැදිලිද? දැන් මේ බුදුරජාන් වහන්සේ පෙන්වන දේවල් බලන්න බුදු කෙනෙක් කොයිතරම් අපි කෙරේ අනුකම්පා සහගතදනේ. අපි වෙහෙසවන්නේ නෑ නේද? බුදුරජාන් වහන්සේ අපිව වෙහෙසවන්නේ නෑනේ. නේද? අපිට එදිනෙදා වැඩපොළ කරගෙන හරි හෙම්බත් වෙන ජීවිත තියෙන්නේ නේ. වතු පිටි කොටාගෙන, කුඹුරු කොටාගෙන, නේද? කදමලු බැඳගෙන මොන දුකක් මිනිස්සු විඳිනවද නේ? එහෙම හෙම්බත් වෙන මිනිස්සු ස්වල්පයක්වත් මහන්සි කරන්නේ නැහැ බුදවරු. ඒගොල්ලන් සතුටු වෙන විදියට, ඒගොල්ලන්ට පහසු ඇති වෙන විදිහට පුණ්‍ය ක්‍රියා ගැන කියලා දෙනවා. ඒ තමයි හිතානුකම්පී බුදුරුන්ගේ ස්වභාවය.
බුදුරජාණන් වහන්සේ තුළ මිනිස්සු කෙරේ හිතානුකම්පාවක් තියෙනවා. මේ මිනිසුන්ට යහපත වේවා කියන හැඟීමෙන් ඊටාම පහසුවෙන් පින් ඉපදෙන විදිය කියලා දෙනවා. ඒ නිසා පින් කරගන්න බුදුබණ දන්න කට්ටිය හිත රිදව ගන්නෙ නෑ. අනේ අපට පින් කරන්න විදිහක් නෑනේ කියලා මහන්සි වෙන්න විශ්වෝප වෙන්නේ නෑ. ඈත දුර බැහැර ගිහිල්ලා කාලය ආදී මිනංගු කරගෙන ගොඩාක් වෙහෙසෙන්න අවශ්‍ය නෑ. නුවණ තියෙන කෙනා, නුවණ කියන ශ්‍රද්ධාව. බුදුරජාන් වහන්සේනේ පින ගැන දන්නේ, පුණ්‍ය ක්‍රියා ගැන දන්නේ බුදුරජාන් වහන්සේ. අපි ඒක අහලා දැනගත්තාම අපට නුවණ තියෙනවා. නේද? දැන් මේ පුංචි ළමයාට දන්න කල්දුවා කියලා දෙන්න ඕන. ඒක තමයි බණ දන්න වැඩිහිටියන්ගේ ස්වභාවය. පොඩි අයට කියලා දෙන්න ඕන. නේද? ඒතර ඒගොල්ලෝ දන්න කාලේ නම් පින් කර ගන්නවා. පුංචි ළමයින්ට දෙමාපියෝ කියලා දෙන්න ඕන. දෙමාපියන් මේවා දන්නේ නැත්නම් දරුවන් කියලා දෙන්න ඕන. ඒතර දරුවෝ දෙමාපියෝ ඒ පින්කම් ඉගෙනගෙන කරමින් තමන්ගේ හිතවත් අයට, සමීප අයට මේ පින්කම් ගැන කියලා දෙන්න ඕන. ඒතර gedara dore ඉන්න අයට දවස පුරාම පින් කරගන්න පින්කම් ගේ අතුරේ තියෙනව නේද? නේද? දරුවන්ට, දෙමාපියන්ට, ඒ හැමෝටම එකාමෙන් එකතු වෙලා වෙහෙස නැතුව පින් කරන අවස්ථා ගැන මේ විදිහට බුදුරජාණන් වහන්සේ පෙන්නලා තියෙනවා. මේවා දන්න අය බුදුරජාණන් වහන්සේ ගැන පහදිනව නේද? බුදුරජාණන් වහන්සේ අපි ගැන අනුකම්පාවෙන් අපට ඊටාම යහපත් පින්කම් කියලා දීලා තියෙනවා කියලා බුදුරජාණන් වහන්සේ ගැන පහදිනවා. අන්නේ පැහැදීම තියෙන කෙනාට තමයි මේ පින් එකතු වෙන්නේ. බුදුරජාණන් වහන්සේ ගැන පහදින කෙනා මේ පින්කම් අතහරින්න තු කරනවා. ඒ නිසා ඕගොල්ලන් දැන් මෙතන ඉන්නවා මේ ළමයින්ගේ තාත්තා. නේද? කවුද ඔයාගේද තාත්තා? තාත්තා කියන්නේ මෙතන. නෑ මේ කාගේ තාත්තා? ඔයාගේ තාත්තා. දැන් ඔයා භික්ෂුන්ට දානේ පූජා කරා. දැන් ඔයගොල්ලෝ දවල්ට කාලවද? නෑ. දැන් ඔයාට ඊළඟට දානයක් දෙන්න පුළුවන් නේ? දැන් ඔයාට පුළුවන් තාත්තට දානේ දෙන්න. අද සිට ඔයගොල්ලෝ තාත්තගේ කෑම එක දෙන්න. දානයක් ඒක. නේද? වැඩිහිටියන්ගේ කෑම එක දානයක්. ඊළඟට දැන් ඉඳුල් භාජන ඔයගොල්ලෝ හොදනවද? හොදනවා. අන්නේ ඉඳුල් භාජන ටික හොදනකොට ඒ ඉඳුල් ටික අහකට දානකොට සතුන්ට ආහාර වේවා කියලා හිතන්ට මතක තියාගන්න ඕන. දැන් මතක තියෙයිනේ? එහෙනම් අද දැන් දහවල ආහාර ගන්න වෙලාවේ ඉඳලා දැන් ඔන්න මං පින්කම් දෙකක් කිව්වා. තාත්තට කැම ටික දෙන්න, මේ අනිත් අයට. ඒතර පින්කම් තුනක් නේද? තාත්තට කැම ටික දෙන්න. දානයක් කියලා හැඟීම ඇති කරගන්න. මේන් පින සිද්ධ වෙනවා. බුදුරජාණන් වහන්සේ කියලා දීලා තියෙන්නේ. මේ විදිහට සිහි කරගෙන තාත්තට කැම ටික පිළිගන්නන්න, අනිත් ඥාතියින්ට කැම දෙන්න. ඊළඟට ඉඳුල් භාජන ආදී සෝදලා අයින් කරනකොට සතුන්ට මේ ආහාර වේවා කියන හැඟීමෙන් ඒ ඉඳුල් ටික අහක දාන්න. එතකොට දැන් ඔබ මේ දාණයෙන් පස්සේ තවත් පින්කම් තුනක් මම ඔන්න මුණ ගැස්සෙව්වා. ඒ පින්කම් තුන අද රාත්‍රියටත් කරන්න ඕන. හෙට උදේටත් කරන්න ඕන. හෙට දවල්ටත් කරන්න ඕන. මෙතෙන් සිට දිගට මේ පින්කම් කරන්න ඕන. මතක තියෙයිද? ඒවට වීදම් යන්නේ නැහැ. නේද? පැහැදිලිද? ඔව්. දැන් මේ පින්කම් ටික ඔයගොල්ලෝ කරගෙන ගියොත් ඔයගොල්ලෝ ආය දවසක ඇවිල්ලා මට කියයි ස්වාමීන් වහන්සේ එදා පටන් මේ දක්වා අපි මේ පින්කම් ටික කරා. ආය මාසෙකින් ඇවිල්ලා මට කියන්න ඕන. ආය මාසෙකින් ඇවිල්ලා මට කියන්න ආවේ නැත්තම් දැන් ඔයගේ කඩේ මන් දන්නවා කලවන්නේනේ. මං ආය යනකොට තනින් ගොඩ වෙලා මේ පින්කම් ටික කරාද කියලා මං අහනවා. පැහැදිලිද? ඔන්න මතක තියාගන්න. දැන් අද දවල් ඉඳන් මේ පින්කම් ටික කරන්න ඕන. දෙමාපියන්ට කැම දෙන එක, ඥාතියින්ට කැම දෙන එක, ඊළඟට තව ඉතින් ගෙදර ඉන්නකොට ආගන්තුක ගායනෝ නේද? ඒ කැම දැන් මම කලින් කිව්වේ. ඊළඟට ඉඳුල් භාජන සෝදලා අයින් කරන වතුර ටික සතුන්ට ආහාර වේවා කියලා හැඟීමෙන් ඒ ටික අහක කිරීම. මේ පින්කම් කරන්න ඕන. ඊළඟට විටින් විට හෝ භික්ෂූන්ට දන් දෙන එක. තමන්ගේ ප්‍රදේශයේ, තමන්ගේ ගමේ පන්සලට දානෙ දෙන්න ඕන. ඊළඟට කලාතුරකින් හෝ ගෙදරට භික්ෂූන් වඩින්න පුළුවන්. එහෙම දානෙ දෙන්න ඕන. ඒ වගේ මේ වගේ දුර බැහැර ඇවිදින භික්ෂූන් මොන කියලා දානෙ දෙන්න පුළුවන්.
අන්නේ දාන පින්කම් කරන්න ඕන. මේ සියල්ල ඔබට කරන්න පුළුවන්කම තියෙනවා. මේ දාන පින්කම් අතරින් අග්‍ර දාණය තමයි අග්‍ර වූ ආහාර ආදී දාන පින්කම තමයි මහා සංඝරත්න විශේෂෙහි මේ විදිහට කරන දානමය පින්කම්. දැන් අපිට බලන්නකෝ දැන් ඒ වගේ දාන පින්කම් හැමදාම කරගන්න ලැබෙන්නේ නැහනේ. නේද? ඒතර අපි මහා පින්කමක් කරන්න ලැබෙනකන් බලන් හිටියොත් සමහරට ජීවිතේ එක වතාවයි දෙවතාවයිනේ. නේද? ඒතර පිනින් පුරව ගන්න ජීවිතේ අමාරුයිනේ. සමහර අයට ජීවිත කාලෙටම මේ වගේ පින්කමක් කරගන්න ලැබෙන්නේ නැති වෙන්න පුළුවන්. නමුත් බලන්නකෝ අර පුංචි පුංචි පින්කම් හැමදම දවසට අවස්ථා ගණනාවක් තියෙනවානේ. එහෙනම් ඒ පින්කම් එකතු කරා නම් ජීවිතේ පිනින් පිරෙනවා. නේද? ඒ නිසා බුදුරජාණන්ගේ වචනේ හොඳට පිළිපදලා ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් ඒ පුංචි පුංචි පින්කම් අපතේ දාගන්න එපා. ඒවා උනන්දුවෙන් කරන්න. ඉතින් ඊළඟට බුදුරජාණන් පෙන්වනවා මේ දානමය පින්කම වගේ ඊට වඩා ගොඩාක් ඉහළ පිනක් ඊට වඩා ගොඩාක් පින් රැස් වෙන පින්කම තමයි සීලමය පින්කම. ඒතර උපාසක උපාසිකාවන්ට ප්‍රාණඝාතයෙන් වැළකීම, සොරකමින් වැළකීම, වැරදි කාමසෙන් වැළකීම, බොරු කීමෙන් වැළකීම, මද්ද්‍රව්‍ය භාවිතෙන් වැළකීම. මෙන්න මේ සිල්පද පහ උපාසක උපාසිකාවන් රකින්න ඕන. රකින්නේ කොහොමද? ඒ සිල්පද සමාදන් වෙන්න ඕන. පැහැදීමෙන් මේ සිල්පද සමාදන් වුණොත් ඒක සුවිශාල පින්කමක්. විශාල පිනක් රැස් වෙනවා. පැහැදීමෙන් සිල්පද සමාදන් වෙන්න ඕන. ඒතර පැහැදීම තියෙන කෙනාට උදේට හවසට සිල් සමාදන් වෙන්න පුළුවන්. නේද? දැන් ඔයගොල්ලෝ කඩයක් කරනවා නේද? උදේටත් පහන් එහෙම පත්තු කරනවා නම් පන්සිල් ගන්න. පොඩි වෙලාව යන්නේ. තිසරණ සරණ පිහිටලා පංචශීලයේ සමාදන් වෙන්න. හවසටත් පන්සිල් සමාදන් වෙන්න. දෙමාපියන්ටත් ඒකට උදව් කරන්න. තාත්තටත් කියන සිල් ගන්න පන්සිල් සමාදන් වෙන්න කියලා. ඒ සිල් සමාදන් වෙලා ඒක ආරක්ෂා කරන්න ඕන. ඒක මතක තියෙන්න ඕන. ඒතර ඒ සීලවන්ත විදිහට ජීවත් වෙනකොට යම් කලකදී සීලය බිඳෙන්නේ නැති විදිහට ආරක්ෂා වෙනවා. ඊළඟ පොයේට අටසිල් සමාදන් වෙන්නත් උත්සාහයක් ගන්න. ඒක අමාරු වෙන්න පුළුවන්. නමුත් උත්සාහ කරන්න. එතකොට ඔබේ සීලමය පුණ්‍ය ක්‍රියාව සම්පූර්ණ වෙනවා. බලන්න දැන් දන් දෙනකොට අපිට අවස්ථාවක් එනවා නේද? කෑම කනකොට, කෑම බෙදනකොට දන් දෙන අවස්ථාව එනවා. සීලය ආරක්ෂා කරන්න නිති පුළුවන්නේ සමාදන් වෙනකොට පින ඇති වෙනවා. සීල් සමාදන් වෙද්දී පිනක් ඉපදෙනවා. ඊළඟට තමන් සමාදන් වෙච්ච සිල්පදය සිහි කර ගන්නවා නම් නේද? දැන් කතා කරනකොට මම බොරු කියන්න හොඳ නෑ. මම බොරු කීමෙන් වැළකීමේ සිල්පදයේ සමාදන් වෙලා ඉන්නේ කියලා මතක තියෙනවා නම් සිහි කර ගන්නවා නම් සීලය පුරුදු කරනවා. නේද? දැන් උත්සව තියෙනවානේ. මඟුල් උත්සව වෙන යම් ප්‍රිය සම්භාෂණ තියෙනවනේ ගෙවල් වලනේ. යාළු මිත්‍රෝ එකතු වෙනවා. අවුරුදු උත්සව ඇති වෙනවා. එතකොට අපිට මතක් වුණොත් මම සිල් ආරක්ෂා කර ගන්න ඕනේ. මම මද්ද්‍රව්‍ය පානය නොකරන විදිහට සිල් සමාදන් වෙලා තියෙන්නේ කියලා මතක තිබුණොත්, මතක් කරගත්තොත් අපිට ඒ වගේ සිල් බිඳින අවස්ථා එනකොට එකෙන් මිදෙන්න පුළුවන් නේද? එතන බලන්නකො සිල් සමාදන් වීමත් සීලේ මතක තියාගෙන සීලේ රකින්න ඕන කියලා කල්පනාවෙන් සිටීමත් පිං රැස් වෙන විදියක්. ඒකට කියනවා සීලයට අනුව ජීවත් වෙනවා කියලා. සීලේ මතක තියෙන්න ඕන. මම සිල් සමාදන් වෙලා ඉන්නේ කියලා. ඒ විදිහට සතුන් මරන්නට සිද්ධ වෙන අවස්ථා ඉන්න පුළුවන් නේද? දැන් මදුරෙක් කන්න ඉඩ තියෙනවා. නොදන්න කෙනාට එකපාරට මදුරුවට ගැහෙනව නේද? මැස්සු මදුරෝ ඉන්නකොට සීලය ගැන දන්නේ නැති කෙනා, අමතක වෙච්ච කෙනාට ඒ සතුන්ට ගහනවනේ. බලන්න අපි කල්පනා කරගත්තොත් අපි ප්‍රාණඝාතයෙන් වළකිමි කියලා සිල් සමාදන් වෙලා ඉන්නේ කියලා අපිට මතක තියෙනවා නම් මధుර කනට වේදනාවක් තිබුණත් ගහන්නේ නැහැ නේද? අන්න ඒ වගේ සිල් ආරක්ෂා කරගන්න. නේද? දැන් සමහර අය ඉන්නවා සර්පෙක් දැක්කම ගහනවනේ. නේද? අපි සිල්පද මතක් කරගෙන ඉන්නවා නම්, අමතක කරගෙන නැත්තම් අපි සර්පයාට ගහනවද?
එයා එලවලා දානවා නැත්නම් කොහෙට හරි ගිහින් දානවනේ. ඒතර අපේ සර්පයෝ පන්න කන්නේ නෑනේ අපේ ඇඟේ. නේද? අපිට පෑගුණොත් හරි නැත් පෑගුණා කියලා කන්නේත් නෑ නේද? ඒක හම්බෙන් වෙන දෙයක් සර්පයා කන එක. අපි මේ පාරේ හිටියා කියලා, ගෙදර මිදුලේ හිටියා කියලා අපේ සර්පයෝ එහෙම කන්නේ නෑ. ඒ වගේ වෙලාවකදී සීලය දන්න කෙනා, සීලය සිහි කරගන්න කෙනා සර්පයාට ගහන්නේ නෑ. මැසි මඳුරට ගහන්නේ නෑ. ආන්ගේ විදිහට සීලමය පින්කම නැත්නම් ප්‍රාණඝාතෙන් වළකීමේ කියන සිල්පදේ වුණත් ඒ විදිහට මතකේ තියාගෙන ආරක්ෂා කරන්න ඕන. ඒතරේ කුණා සතෙක් හෝ හිතාමතා ඝාතනය කිරීම නොකර ඉන්නවා නම් ප්‍රාණඝාතයෙන් වළකීමේ කියන සිල්පදය රැක ගන්න පුළුවන්. ඒ නිතරම මතකේ තියෙනවා. නිතර සිහි කර ගන්නවා. නිතර මතක නැත්තම් නේද සිල්පද බිඳිලා යන්නේ. නේද? එහෙනම් සීලයේ සමාදන් වෙන්න ඕන. සීලේ මතක තියාගෙන පුරුදු කරන්න ඕන. මතක තියාගෙන පුරුදු කරනකොට සමාදන් වෙන එකයි මතක තියාගෙන පුරුදු කරගන්න කොටයි යම් කලකදී Tamanට සීලය අමතක වෙන්නේ නැහැ. නිතර මතක තියෙනවා සිල් බිඳෙන්නේ නැති ස්වභාවයටපත් වෙනවා. දැන් සමහර වෙලාවට දැන් මම ඔයගොල්ලෝ කිව්වේ පුංචි උදාහරණයකට කිව්වේ දැන් ඔය මඳුරෙක් වැස්සෙක් එහෙම නැත්නම් සර්පයෙක් දැක්කහම ඇඟේ වැහුවාම එහෙම සීලය අමතක වුණ කෙනා එකපාරට ක්‍රියා කරනවනේ නේද? සතර ගහලා මරලත් ඉවරයිනේ. ඒතර අපි සීලෙත් අමතකයි, සිල් සමාදන් වුණා මොනවත් මතක නැහැ නේද? ඒ නිසා තමයි මතක තියාගන්න ඕන. මතක් කරගෙන ඉන්න ඕන. සිල් සමාදන් වෙන්නත් ඕන. මතක තියාගන්න ඕන මම මේ සිල්පද සමාදන් වෙලා ඉන්නේ. මම රැක ගන්න ඕන සිල්පද කියලා. එතකොට මේ සීලේ බින්දෙන අවස්ථාවක් එනකොට තමයි සීලේ මතක් වෙනකොට ඒ සීලේ බින්දෙන්නේ ආරක්ෂා කරගන්න පුළුවන්. ඒ විදිහට සීලමය පින්කම හොඳින් ආරක්ෂා කරගන්න. ඒතර දිනපතා සීලය රැකගෙන පින් කරගන්න පුළුවන් නේද? දැන් ඔන්න හිතන්නකො මෙහෙම සිල් බිඳුනොත් පවක් නේ. සිල් බිඳුනොත් පවක් වෙනවා. අපි මඳුරෙක් හරි මැරුවොත් ප්‍රාණඝාතය නේද? සතෙක් සිව්පාවෙක් මැරුවොත් ප්‍රාණඝාතය කෙරෙනවා. ඒතර සිල්පද පළුදු වෙලානේ. දැන් අපි එහෙනම් ඒ සිල්පද පළුදු කරගන්නේ නැතුව ඉන්ටනම් අපිට මතකේ තියෙන්න ඕනනේ. මෙනෙහි වෙන්න ඕනේ. එහෙනම් සිල්පද බිඳෙනකොට පව් රැස් වෙනවා නම් සිල් රැකෙනකොට පින රැස් වෙනවා. නේද? එහෙනම් සිල්පද බිඳෙන්නේ නැති විදිහට නිතර මතකෙහි තිබාගෙන සිල් ආරක්ෂා කරගන්නවා නම් සීලමය පින නිතර එකතු වෙනවා. සිල් සමාදන් වෙද්දිත් පින එකතු වෙනවා. සිල් ආරක්ෂා කරගන්න කොටත් පින එකතු වෙනවා. ඒ විදිහට සිල් ආරක්ෂා කරගන්න කෙනාට සීලය බිඳෙන්නේ නැති විදිහට සීලය හොඳින් පිහිටා ඉන්න පුළුවන්කම ලැබෙනවා. එතකොට නිතරම පින් රැස් වෙනවා. අර වතුර හොයාගන්න කෙනා උල්පතක් පාද ගත්තාම නිතර වතුර තියෙනවා වගේ. නේද? වතුර පිරෙනවා නේද? ආන් ඒ වගේ තමයි සීලය පිහිටා ඉන්නකොට පින පිරෙනවා. ඒ විදිහට දානමය පින්කම් කරන්න, සීලමය පින්කම් කරන්න ඊළඟ මොකද්ද කරන පින්කම? දැන් පින්කම් තුනක් ගැන අපි කිව්වනේ. බුදුරජාණන් වහන්සේ කියලා දෙන පින්කම් තුනක් නේද? දානමය පින්කම, සීලමය පින්කම, අනික මෛත්‍රිය නේද? මෛත්‍රිය කියන පින්කම නිතරම කරන්න ඕන එකක්. තමාටත් තමාගේ සමීපයේ ඉන්න අය නේද? දරුවෝ, දෙමාපියෝ, ඥාතීන්, පවුලේ ගෙදර ඉන්න අය ඊළඟට අසල්වාසී ඒ සිළු දෙනා කෙරෙහි තමාටත් තමාවට ඉන්න සිළු දෙනාටත් මෙත් සිතෙන් යුක්තව වාසය කරන්න ඕන. ඒතරේ මෙත් සිතෙන් යුක්තව වාසය කරන එක අපි හොඳට පුරුදු කර ගන්න ඕන. නිතර පුරුදු කරනවා. හිතාමතාම මෙත් සිත ඇති කර ගන්න ඕන. හිතාමතා මෙත් සිත ඇති කරගත්තොත් එහෙම ඒ මෙත් සිත මෛත්‍රිය කියලා කියන සුවපත් වේවා කියන අදහස හැඟීම. තමා සුවපත් වේවා කියලා තමන් ගැන හිතන්න ඕන. ඒ වගේම තමා සමග ඉන්න අය අම්මා තාත්තා දරුවෝ ගෙදර පවුලේ අය ඒ සිළු දෙනා සුවපත් වේවා කියන අදහස තියෙන්න ඕන. ඒ සිතුවිල්ල හිතන්න ඕන. සුවපත් වේවා කියලා හිතන්නත් ඕන. ඒ තමන් අන් අයත් සුවපත් වේවා කියන අදහස මෛත්‍රී සිත අපේ කටයුතු සමගම හිත පවත්වන්න ඕන මෛත්‍රියෙන්. දැන් ගෙදර දොරේ නම් ගෙදර වැඩ කරනකොට
වත්ත පිටේ වැඩ කරනකොට, ළමයින්ගේ වැඩ කරනකොට ආදී අපි නොයෙකුත් කටයුතු කරනවානේ. ආන්ගේ කටයුතු කරද්දී සුවපත් වේවා කියන අදහසෙන් යුක්තවයි ඒ කටයුතු කරන්න ඕන. ඒතර gedara dore වේවා, රස්සාවක නැතන වේවා, දෛනිකව කරන ක්‍රියා කටයුතු කරනකොට තමා සමග සිටින අයත් අන් අයත් සුවපත් වේවා කියන හැඟීමෙන් එමෙතන්ගේ මෙත් සිතෙන් යුක්තව ඒ කටයුතු කරන්න පුරුදු වෙන්න. ඒතර අපි කයෙන් කටයුතු කරනවා, වචනයෙන්, හිතෙන් නේද? අම්මා තාත්තට කතා කරත්, දරුවන්ට කතා කරත්, ඥාතියෙකුට හිතුවට කතා කරත්, දැන් ඔබ ව්‍යාපාර ස්ථානයේ නේද? ඒ කතා කරත් මෛත්‍රී සිත තියෙන්න ඕන. දැන් ඔබ කතා කරනකොට මෛත්‍රී සිත නැත්තම් ඒ වචන ටිකක් රළු වෙනව නේද? සැර වෙනව නේද? එතකොට අන් අයට රිදෙනව නේ? එතකොට ඔබට හිතනොත් ඒක හොඳ නෑ. ඒක හොඳ නෑ නේද? නේද? වෙන කෙනෙක් අපට සැරෙන් කතා කරොත් අපට හොඳ නෑ. දුක හිතෙනවා නේ? එතකොට අපි හිතන්න ඕනේ මම සැරෙන් කතා කරොත් අන් අයට දුක හිතෙනවා. ඒ නිසා මම සැරෙන් කතා කරන්න හොඳ නෑ. මෛත්‍රී සහගතව ප්‍රිය වචනෙන් කතා කරන්න ඕනේ. එතකොට මෛත්‍රී සිත තියෙනකොට ප්‍රිය වචන පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟ gedara dore වැඩ කටයුතු, උයන පිහිනේවා වේවා, අතුපතු ගානේවා වේවා, දෛනිකව තමන් කරන රැකියාව වේවා, මෛත්‍රී සිත මුල් කරගෙන කරන්න පුරුදු වෙන්න ඕන. එතකොට මෛත්‍රී සිත අපි හිතාමතා උපදව ගන්න ඕන. ඒ විදිහට මෛත්‍රී සිතෙන් යුක්තව කටයුතු කරොත් දානමය පින්කමත් ඊටා හොඳින් කරන්න පුළුවන්. දැන් දන් දෙන්නේ gedara දීමනේ නේද? දුර බැහැර විදිහ මේ විදිහ දන් දෙන්නේ කලාතුරකින්. gedarනේ වැඩි වශයෙන් දන් පෙන් දෙන්නේ නේ. අම්මා තාත්තට කැම දෙන එක. මෛත්‍රී සිත නැත්තම් ඒ දානමය පින්කම දුර්වල වෙනව නේද? නේද? බත් ටික බෙදලා ඔන්න කන්න කියයි. මොන කරදරද මේක ළඟට දෙන්න ඕන හැමදාම කියලා හිතෙන්න පුළුවන් නේ. එහෙම හිතෙනවා නේ සමහරලාට. නේ ඔයලා බෙදලත් තියලා කන්න බැරිද කියලා හිතෙන්න පුළුවන් නේ. නේද? මෛත්‍රී සිත තිබ්බනම් ඒ වගේ රළු වචන එන්නේ නැහැ. ඒවා නැති වෙලා යනවා. හොඳ වචන එනවා. තාත්තේ කැම ටික කමු. අම්මා එන්න කැම ටික කමු. ඉන්න මම බෙදලා දෙන්නම්. ඒ වචන හොඳ වචන පුරුදු වෙනවා. මෛත්‍රී සිත තියෙනවා නම්. බලන්න මෛත්‍රී සිත තියෙනවා නම් දන් දීම ඊටාම යහපත් විදිහට කරගන්න පුළුවන්. මෛත්‍රී සිත තියෙනවා නම් සිල් ආරක්ෂා කරන්න අමාරු වෙන්නේ නැහැ. මෛත්‍රී සිත තියෙන කෙනාට දානයත් ඊටාම හොඳින් කරනවා, සීලය පහසුවෙන් ආරක්ෂා වෙනවා. ඒ නිසා තමයි මෛත්‍රී සිත දන් දීමට, සිල් රැකීමට වඩා බලවත් වූ පින්කමක් කියලා බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙන්නේ. ඒ නිසා මේ පින්වත් පිරිස අද සිට මේ දානමය පින්කම් අද අපි දැන් ඉගෙන ගත්ත විදිහට ඒ පින්කම් කරන්න ඕන. ඊළඟට සීලමය පින්කමත් ඒ විදිහට කරන්න පුරුදු වෙන්න. දිනපතා උදේ හවස සිල් සමාදන් වෙන්න. සිල්පද මතක තියාගන්න. අපි මේ සිල්පද සමාදන් වෙලා ඉන්නේ බිඳින්න හොඳ නෑ කියලා මතක තියාගන්න. යලි යලි මතක තියාගන්න. මොකද හේතු සිල්පද බිඳෙන්න ඕන හේතු ඒ අවස්ථා අපිට මුණ ගැහෙන්න පුළුවන් නේ? සිල් බිඳින්න වෙන හේතු එහෙම නැත්නම් ඒ සිද්ධි මුණ ගැහෙන්න පුළුවන් නේද අපිට? මොකද අපි කාමරයක් අස්සේ හිර කරලා කූඩුවක ඉන්නව නෙවෙයිනේ, අතපය බැඳලා ඉන්නව නෙවෙයිනේ. නේද? දැන් බලන්න මඳුරෙක් වහනවා, මඳුරෙක් ළඟින් යනවා. අර මෛත්‍රී සිත නැත්නම් කේන්ති යනවා නේද? මඳුරෙක් සද්ද කරගෙන ළඟින් යනකොට ඔයගලන්ට කේන්ති එනවා නේ? නේද? ගොඩක් අයට එහෙම තියෙනව නේද? තියෙනව නේද? දැන් ඔන්න ඔයගොල්ලෝ හිතන්නකොද මෛත්‍රී සිත පුරුදු කළ තිබුණා නම් ඒ කේන්තිය නෑ නේද? ඒ කේන්තිය හොඳ එකක් වෙනවද? දැන් මඳුරා ළඟින් යනකොට කේන්තිය එන කෙනා මඳුර ඇඟේ වැහුව ගමන් ගහනවනේ. කේන්තිය නැත්තම් එළවනව නේද? ඒ වගේ තමයි අපි සර්පයෙක් මිදුලට ආවා. කේන්තිය යනවනේ සමහරට. කේන්තිය නැත්තම් මෛත්‍රී තිබ්බනම් අපි ඈතට ගිහින් දානවනේ නේද? ඔය වගේ තමයි. දැන් ඔය පුංචි දැන් බලන්න පින පොඩ එකතු වෙලා කලේ පිරෙනවා. වතුර පොඩ එකතු වෙලා කලේ පිරෙනවා වගේ පින පොඩ එකතු වෙලා පින පිරෙනවා. ඔය වගේ තමයි පවත්. දැන් මුලින් අපි හිතමු මඳුරා සද්ද කරන් යනකොට කේන්ති එනවා. මඳුර ඇඟේ වැහුවොත් ගහන ගානට කේන්ති යනවනේ.
ඔන්න පොඩි එකා යන්තම් සද්ද කරොත් කේන්ති එනවා. පොඩි එකා හොඳ ඇඬුවොත් තව ටිකක් කේන්ති එනවා. පොඩි එකා කරදර කරොත් පොඩි එකට ගහන්න හිතෙනවනේ. තව ටිකක් කරදර කරොත් ගහනවනේ. ගහන්නේ මෛත්‍රියෙන්ද තරහෙන්ද? තරේ. බලන්න මෛත්‍රිය පුරුදු කරගෙන හිටියානම් පොඩි එකා අඬලා ඇඟේ එල්ලිලා කරදර කරත් ගහන්නේ නෑ නේද? ඈ? දැන් ඊතර පේනවා මෛත්‍රිය කියන එක අපේ ජීවිතේට කොයිතරම් වටිනවද කියලා නේද? ඒ නිසා ඔබ දන් දෙන්න පුරුදු වෙන්න ඕන, සිල් රකින්න පුරුදු වෙන්න ඕන, මෛත්‍රී වඩන්න පුරුදු වෙන්න ඕන. දැන් ඔබ දන් දෙන්න පැමිණි අයට දානමය පින්කම සිද්ධ වුණා ඊටාම හොඳින්. ඔබට මේ පින්කම මීට වඩා ඉහළ පින්කම් කරගන්න අපි ඔන්න අද බුදුරජාන් වහන්සේ පෙන්වු විදිහට ඒ පින්කම් කරන විදිය කියලා දුන්නා. දැන් ඔබ මෙතෙන් පටන් මේ පින්කම් කරන්න ඕන. මේව මතක තියෙන්නත් ඕන. මතක තියාගන්න ඊළඟට අපි කලවාන හරහා යනකොට දැන් මෙයාගේ කඩේ මම දන්නවා. කඩේට කොට වෙලා මේ පින්කම් කොච්චර කරාද කියලා අහනවා. මතක තියාගන්න. හරිද? දැන් අද ඉඳන් මේ දානමය පින්කම ඒව කරන්න ඕන. හොඳයි අපි සෙත් පතනවා ඔබට. ඔබ ගැන අපි සතුටු වෙනවා වාසනාවන්ත ආය විදියට.